ආ එකක් තියෙනවා. 28 එන. ලකුණු 28ක් ලෙසයි සටහන් වන්නේ ප්‍රධාන ලකුණු කූරුව. ඒ දැන් ලකුණු හරි තියෙනවා. නයිට් රයිඩර්ස් කණ්ඩායම ලකුණු 28යි මුල් ලකුණු සංඛ්‍යාව. තුන්වන පන්දු ඕවරය ආරම්භ කිරීමට නියමිතයි. තවත් ලකුණු 13ක් අවශ්‍යයි. පන්දු 6යි ලකුණු 13ක් අවශ්‍යයි. 6 පහරවල් දෙකක් එක ලකුණක් ලබා ගත්තොත් තරගයේ ජයග්‍රහණය තමා සතු කරගන්නට නයිට් රයිඩර්ස් කණ්ඩායමට හැකි වෙනවා. නැතහොත් රොයල් චැලෙන්ජර්ස් කණ්ඩායම තරගයේ ජයග්‍රහණය කරනවා. වේගවත් පන්දු භාර බිම දිගේ පන්දුව ඇදී එනවා. පන්දුව රැකගෙන පන්දුව භාර කරද්දී එක ලකුණක් සඳහා පිතිකරුවන් පැති මාරු කරගෙන අවසන්. එම ලකුණ සමගින් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 29ක් දක්වා ඉහළ යනවා නයිට් රයිඩර්ස් කණ්ඩායමේ. අවසන් පන්දු ඕවරය ක්‍රියාත්මක වෙන්නේ පන්දු එකක් යවා අවසන් මේ වන විට.